ආයුබෝවන් කියලා හැමෝම ඩ්‍රීම් ලයිෆ් චැනල් එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් හුඟක් අය අපිට කොළඹට ආසන්නව නමුත් ගොඩාක්ම ජනාකීර්ණ නොවන විදිහට තමන්ගේ අතේ ඇති මුදලට ගෙවල් හොයලා දෙන්න කියලා ඉල්ලා තිබුණා. ඉතින් ඕගොල්ලෝ මේ දකින ගේ පිහිටලා තියෙන ජාඇල කණුවන CTB හන්දියට මීටර් 800ක වගේ දුරකින් මේ ගේ පිහිටලා තියෙන්නේ. පර්චේස් 10ක ඉදි වෙච්ච, පර්චේස් 10ක ඉඩමක ඉදි වෙච්ච ගෙයක් මේක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇතුළත් දර්ශන. ගේ ගැන කතා කරනවා නම් කාමර තුනක ගෙයක් මේක. බාත්රූම් එකයි සහලේ කුස්සිය කෑම කාමර තියෙනවා. පිටතිනුත් කුස්සියක් තියෙනවා. එතකොට තව එන්ට්‍රන්ස් එක ගැන කියනවා නම් අඩි 20ක පාර තියෙනවා මේකට එන්න. කාමර ටයිල් කරලා නෑ සහලේ කරලා තිබුණාට. ඉතින් බාත්රූම් එක තියෙනවා. පිටත කුස්සි දෙකක් තියෙනවා. ඇත්තටම කුස්සි දෙකක් ගෙයක් මේක. වටතාප්ප ගහලා ගේට්ටු දාලා තියෙන්නේ. කොහොම අලංකාරවත් ගෙයක් මේක. ලක්ෂ එකසිය දහයයි මේකට කියන්නේ. ලක්ෂ එකසිය දහයයි මේ බේස් ප්‍රයිස් එක කියන්නේ. ඉතින් හිමිකරුගේ නම්බර් එක දිස් වෙනවා ඉස්සරහට. එයත් එක්ක කතා කරලා ඔයගොල්ලන්ගේ මිල ගණන් සාකච්ඡා කරලා මේ මිලදී ගැනීම කරන්න පුළුවන්. ඉතින් ජාඇල කියන්නේ වර්තමානයේ මිල ගණන් ඉතාම අධික ප්‍රදේශයක් ඉඩකඩම් සහ ගෙවල්. ඉතින් ලක්ෂ එකසිය දහයට මේ වගේ ගෙයක් ගන්න අපහසුයි. හදන්න නම් කොහොමවත් බෑ. ඉතින් හිමිකරුත් එක්ක කතා කරලා ඔයගොල්ලන් මිලදී ගැනීම කරන්න. මේ වගේ ගෙවල් අපේ channel එකේ තාම පළ වෙලා තියෙනවා. අඩුවට ගෙවල් තියෙනවා. ඉතාම ලක්ෂරි ටයිප් එකේ ගෙවලුත් තියෙනවා. වටින්න ඉඩකඩම් අපේ තියෙනවා ගොඩක් පළ වෙලා පොල් ඉඩම් එහෙම. ඉතින් අපේ channel එක බලන්න, බලලා අපිට මොටිවේෂන් එක වශයෙන් ඔයගොල්ලන් ලයික් එකක් දාන්න, ඔයගොල්ලන්ගේ අදහස් කමෙන්ට් එකක් විදිහට ඉදිරිපත් කරන්න සහ ඔයගොල්ලන්ගේ යාළුවොත් එක්ක මේ වීඩියෝ ෂෙයා කරන්න. ගොඩක් දුරට පිට රට වලින් පවා අපේ channel එක බලලා ගොඩාක් අපිට විස්තර ඉල්ලලා එවනවා. ඉතින් ඔයගොල්ලන් යාළුවොත් එක්ක ෂෙයා කරන්න, ඒගොල්ලන්ට උපකාරී වෙන්න. අපිත් එක්ක දිගටම එකතු වෙලා අපි සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් නොටිෆිකේෂන් ටික් කරලා තියාගන්න. අඩුවට ගෙවල් ලැබුණ සැනින් අපි අපේ channel එක පළ කරනවා. ගොඩක් ස්තුතියි හැමෝටම.